Hi යාළුවනේ, SD Handwork Tinkering and Auto Painting three wheel දුවන හැම යාළුවෙක්ම අනිවාර්යයෙන් මිස් කරන්නේ නැතුව බලන්න මේ වීඩියෝ එක. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම වටින වීඩියෝ එකක් තමයි ගෙනත් තියෙන්නේ. මේක මිස් කරන්නේ නැතුව අනිවාර්යයෙන්ම බලන්න යාළුවනේ. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම වටින වීඩියෝ එකක් තමයි මේක. පොළොන්නරුවේ ඉඳලා ආපු වාහනයක්, රටේ ඉන්න අයියා කෙනෙක් මාව විශ්වාස කරලා මං ගාව එයා රිකවරි එකේ ආපු වාහනයක් තමයි මේක. ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් ටික දාන්න. මේ ඔයගොල්ලන්ට වයිබාර් එකක් කොහොමද අලුතෙන් ගහගන්නේ කියලා සුපිරිම ක්‍රමය තමයි කියලා දෙන්න යන්නේ. කම්පැනි විදිහටම ගහන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන්. කම්පැනි ස්පොට් ටික අපි පෑදිලට කම්ප්‍රෙස් කරගෙන කොහොමද මේ ස්පොට් එක ගලවගන්නේ කියලා මේකෙන් බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ විදිහට සම්පූර්ණම තියෙන ස්පොට් ටික සම්පූර්ණම ඩ්‍රිල් මැෂින් එකෙන් විදලා ස්පොට් ටික ගලව ගත්තා නම් අපිට හරියට වයිබාර් එක ලස්සනට ගලව ගන්න පුළුවන්. ලේසිම ක්‍රමයක් තමයි මේක. ඔයගොල්ලන්ට දන්නේ නැති කට්ටියටත් කියන්නේ බය නැතුව අහන්න, කිසිම දෙයක් අවුලක් නෑ කියලා දෙන්න කියලා කියන්නේ. මේ විදිහට සම්පූර්ණව තව් ටික දාගෙන ස්පොට් ටික ඩ්‍රිල් කරලා ගත්තට පස්සේ ඔයගොල්ලන්ට ලේසියෙන් ගලව ගන්න පුළුවන් වයිබාර් එක. හරිද? මේ විදිහට ගහගන්න කෙනෙක් ක්‍රමේ තමයි කියන්නේ මම. ඔයගොල්ලන්ට බලන්න කැමති නම් අනිවාර්යයෙන් මේ විදිහට try කරලා බලන්න. දන්නේ නැති කෙනෙක්ටත් හරියට වැඩේ කරගන්න පුළුවන්. මේකේ තියෙන යාළුවනේ ඔරිජිනල් විදිහට කොහොමද ගාගන්නේ කියලා ඔයගොල්ලන්ට තව වීඩියෝ එකකින් වාර අනිවාර්යයෙන් දානවා. මිස් කරන්න නැතුව මේ වීඩියෝ එක බලන්න යාළුවනේ. වයිබාර් එක මේ විදිහට ගලව ගත්ත කියන්නේ ඊට පස්සේ ඔයගොල්ලන්ට වයර් එක ගාන්නත් ක්‍රමයක් තියෙනවා. ඒ විදිහට කියලා දෙන්නම්. ක්වොලිටිම කම්පැනි කොහොමද ආපු විදිහටම ගා ගන්න පුළුවන් යාළුවනේ. ඔයගොල්ලෝ සම්පූර්ණම වීඩියෝ එක බලන්න. මම අනිවාර්යයෙන් අප්ලෝඩ් කරනවා ඊළඟ වීඩියෝ එකේ.